මහනුවර දිස්ත්‍රික්කයේ චන්දේ ප්‍රකාශ කිරීමේ කටයුතු අද පෙරවරු 7ටම ආරම්භ වුණා. මහනුවර දිස්ත්‍රික් තේරීම්භාරයේ නිලධාරී තිස්ස කරුණාරත් මහතා සඳහන් කරේ මහනුවර දිස්ත්‍රික්කයේ තුල මෙවර චන්දේ ප්‍රකාශ කිරීමට සුදුසුකම් ලබා ඇති පිරිස 11,29,100ක් වන බවත් එම 11,29,100 සුදුසුකම් ලබා ඇති පිරිස සඳහා චන්දේ ප්‍රකාශ කිරීමේ මධ්‍යස්ථාන 890ක් දිස්ත්‍රික්කේ පුරා ක්‍රියාත්මක කරන බවත් එම මධ්‍යස්ථාන 890 සඳහාම අවශ්‍ය කාර්ය මණ්ඩල සහ චන්ද පෙට්ටි ඊයේම ප්‍රවාහන කිරීමට කටයුතු සලසා තිබූ බවත් ඒ හතයි අද පෙරවරු 7 වෙනි විට චන්ද ප්‍රකාශ කිරීමේ අවස්ථාව සියලුම දෙනාට අවස්ථාව ලැබී ඇති බවද ඔහු සඳහන් කළා. විශේෂයෙන්ම සඳහන් කරනවා නම් මහනුවර දිස්ත්‍රික්කයේ පුරා මේ වෙන විට සාමකාමී වාතාවරණ තත්ත්වයක් පවතින බව තුමා දිස්ත්‍රික් තේරීම්භාර නිලධාරීවරයා සඳහන් කළේ. මැතිවරණ බලපාන කිසිදු ආකාරයක බරපතල සිද්ධීන් කිසිවක් වාර්තා වෙන්නේ නැති බවත් තුමන් සඳහන් කළා. මම හෙරත් බණ්ඩාරේ ඒකනායක මහනුවර සිට ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කයේ මැතිවරණ රාජකාරී සඳහා රාජ්‍ය නිලධාරීන් 6000ක් පමණත් නීතිය හා සාමය ආරක්ෂා කිරීම සඳහා පොලිසිය සහ විශේෂ කාර්ය බලකාය යොදවා ඇති බවත් තේරීම් බල නිලධාරී අසංක අබේවර්ධන මහතා අපත් සමග පැවසුවා. ඉතාමත්ම සාමකාමී වාතාවරණයක් ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කයේ පුරාම පවතිනවා. එයයි තත්වය. මම සුමේද රොෂාන් ත්‍රිකුණාමලයේ සිට නැවතත් සජීවී සම්බන්ධතාවය සියත ප්‍රවෘත්ති මැදිරිය වෙත. මේ මොහොත වෙනකොට කෑගල් දිස්ත්‍රික්කයේ මේ පාර්ලිමේන්තු මහා මැතිවරණය වෙනුවෙන් බොහොම සාමකාමී අනුමුල් ක්‍රියාත්මකයෙන් පවතිනවා. කෑගල් දිස්ත්‍රික්කයේ ලියාපදිංචි චන්ද සංඛ්‍යාව 684,789ක්. යහපත් කාලගුණයක් තියෙනවා. දැඩි අවුරුසුමක්වත් නැහැ. දැන් වර්ෂාවකුත් නැහැ. බොහොම සෞම්‍ය කාලගුණයක තමයි අද කෑගල් දිස්ත්‍රික්කය පවතින්නේ. මම කෑගල් නගර මැදින් ඉඳගෙන සාලිය ගමසිංහ. 2020 පාර්ලිමේන්තු මහා මැතිවරණයේ අද උදෑසන 7ට ආරම්භ වුණු ඡන්ද විමසීම මොනරාගල දිස්ත්‍රික්කයේ මේ වෙන විට ඉතාමත් සාමකාමී ආකාරයෙන් ක්‍රියාත්මක වන ආකාරය අපිට දකින්නට පුළුවන්කමක් තිබෙනවා. මොනරාගල දිස්ත්‍රික්කයේ ලියාපදිංචි ඡන්දදායකයන් 372,155 දෙනෙකු ඡන්ද මධ්‍යස්ථාන 383කදී සමන්ගේ ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා මෙවර පාර්ලිමේන්තු මහා මැතිවරණයේ සුදුසුකම් ලබා තිබෙනවා. ඔවුන් අදාළ ඡන්ද මධ්‍යස්ථාන වෙත අද උදෑසන 7ේ පමණ සිට ඉතාමත්ම උද්‍යෝගයෙන් නැදින ආකාරය දකින්නට පුළුවන්. මේ සියලුම විශේෂ චන්දදායකයන් චන්ද මධ්‍යස්ථානයේ තුලට ඇතුල් කරගන්නේ නිසි සෞඛ්‍ය ක්‍රමවේද අනුගමනය කරමින් අනිවාර්යයෙන්ම ඔවුන් මීටරයේ පරතරය තබා ගත යුතුයි. අත් සීදීමෙන් අනතුරුව තමයි ඔවුන් චන්ද මධ්‍යස්ථාන වෙත ඇතුල් කරගන්නේ. පොලිසිය, පොලිස් විශේෂ කාර්ය බලකාය, යුද හමුදාව ප්‍රදේශයේ ආරක්ෂක සඳහා ස්ථානගත කර තිබෙන ආකාරයත් අපිට දකින්නට පුළුවන්. ඒ නිසා කිසිසේත්ම ප්‍රදේශයේ සාමය කඩවීමේ කිසිදු ප්‍රචණ්ඩ ක්‍රියාවක් මේ වෙන විට වාර්තා වන්නේ නැහැ. අප සූදානම් මේ පිළිබඳව සහ මොනරාගල දිස්ත්‍රික්කයේ සියලු තොරතුරු ඔබ වෙත ගෙනෙන්නට ඒ බලාපොරොත්තුවෙන් සමු ගන්නවා. අරුණ ප්‍රභාස් සමග මම ජයන්ත වීරසේකර වැල්ලවාය නගරයේ ස්ථාපිත කර ඇති චන්ද මධ්‍යස්ථානයක් අසල සිට. වවුනියාව දිස්ත්‍රික්කයේ මේ වන විට ඡන්දය පැවැත්වීම ඉතා සාමකාමීව ආරම්භ වී තිබෙනවා. ඡන්ද දායකයින් 287,013 දෙනෙක් මේ සැරේ ඡන්දය භාවිතා කිරීමට සූදානම් වෙලා ඉන්නවා. අපේක්ෂකයන් 405 දෙනෙක් අතරින් මන්ත්‍රීවරු 6 දෙනෙක් පමණයි වවුනි දිස්ත්‍රික්කයෙන් තොරව පත් කර ගැනීමේ. ඡන්දය භාවිතා කිරීමට ඡන්ද මධ්‍යස්ථාන 352ක් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් වලට අනුකූලව මේ වෙනට ස්ථාපිත කරලා තියෙනවා. ඉතාමත් සාමකාමී විදිහට ඡන්දය භාවිතා කරනවා කියලා අපිට මේ අවස්ථාවේදී කියන්න පුළුවන්. අපිට දැක ගැනීමට හැකියාවක් තිබෙනවා. වන්නි දිස්ත්‍රික්කයේ තුල දිස්ත්‍රික් තේරීම් භාර නිලධාරී SM සමන් බන්දුලසේන මහතා ප්‍රකාශ කර අන්දමට තම ආරක්ෂිතව ඡන්දය භාවිතා කරන අය රුසය. මම සමුගන්නවා සියත් TV වෙනුවෙන් දීපල් බණ්ඩාර වවුනියාවේ සිට. මා මේ රැඳි සිටින්නේ අනුරාධපුර උලුකුළම ඡන්ද මධ්‍යස්ථානයේ අසල. අද උදෑසන 4 ඡන්ද ප්‍රකාශ කිරීම ආරම්භ වූ අතර අනුරාධපුර දිස්ත්‍රික්කයේ ඡන්ද මධ්‍යස්ථාන 634ම මේ වෙනුවට ඡන්ද ප්‍රකාශ කිරීම ආරම්භ කොට සාමකාමී ලෙස පැවතීගෙන යන බව අනුරාධපුර දිස්ත්‍රික් තේරීම් භාර නිලධාරී RM වණිනායක මහතා පවසා සිටියා. ඒ වගේම අනුරාධපුර දිස්ත්‍රික්කයේ 693,634 දෙනෙකු මෙවර ඡන්දය භාවිත කිරීමට සූසුකම් ලබා තිබෙනවා. අද උදෑසන සිට මේ වෙනතෙක් කිසිම ප්‍රචණ්ඩ ක්‍රියාවක් වාර්තා වී නොමැත. මම අනුරාධපුර උලුක්කුළම ඡන්ද මධ්‍යස්ථානයේ සිට සියත TV වෙනුවෙන් තම්ශීර් හමිත්. ගාල දිස්ත්‍රික්කයේ ඡන්දදායකයන් 867,709ක් ඡන්ද මධ්‍යස්ථාන 712කදී ඡන්දය භාවිත කිරීමට නියමිතයි. සමස්ත දිස්ත්‍රික්කයේ මැතිවරණ කොට්ටාස 10කින් සමන්විත අතර මෙම කොට්ටාස 10 නියෝජනය කරමින් පාර්ලිමේන්තු සභිකයන් 9 දෙනෙකු තෝරාපත් කර ගැනීමට නියමිතයි. මේ සඳහා දේශපාලන පක්ෂ 13ක් හා ස්වාධීන කණ්ඩායම් 13ක් නියෝජනය කරමින් අපේක්ෂකයන් 312 දෙනෙකු තරඟවදිනවා. දිස්ත්‍රික්කයේ පුරාවට ඉතාම සාමකාමී තත්ත්වයක් පවතිනවා. මෙයයි තත්ත්වය ගාල දිස්ත්‍රික්කයේ. අපි සූදානම් ඉදිරියේදීත් ඔබ වෙත තොරතුරු ගෙනෙන්න. මම අමන්ත භාෂිත සියත ප්‍රවෘත්තිංශය වෙනුවෙන් ගාල දිස්ත්‍රික්කයේ සිට. මාතර දිස්ත්‍රික්කයේ
චන්දදායකින් 659,587 දෙනෙකු මෙවර ඡන්දය භාවිතා කිරීම සඳහා සුදුසුකම් ලබා තිබෙනවා. එවකෙම ඡන්ද අපේක්ෂකයින් 200 දෙනෙකු මාතර දිස්ත්‍රික්කයෙන් තරඟවදින අතර සබිකයන් 7 දෙනෙකු මාතර දිස්ත්‍රික්කයෙන් තෝරා ගැනීමට නියමිතව තිබෙනවා. අද උදැසන කාලයේ සිට ජනතාව මහත් උනන්දුවෙන් ඡන්දය භාවිතා කිරීම සඳහා ඡන්ද මධ්‍යස්ථාන කරා පැමිණෙන ආකාරයක් තමයි අපට දැක ගැනීමට හැකි වුණේ. ඒ වගේම ඡන්ද මධ්‍යස්ථානවල ඉතාමත් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් භාවිතා කර තිබුණු ආකාරයත් අපට දැක ගැනීමට හැකි වුණා. ඒ වගේම මාතර දිස්ත්‍රික්කයේ ඡන්ද මධ්‍යස්ථානවල වගේම මාතර ප්‍රදේශය පුරාම ආරක්ෂාවත් විශේෂයෙන්ම තර කර තිබෙනවා. युगंती मयूरिका मातृ प्रदेश आई भवन शुभ देश मम्मी रंजी सिटी ने अंडोत्र श्री के कलावास ने तमुत्तेगम चंद बल प्रदेश तमुत्तेगम महावली कंदहूर चंद मध्यस्थान सीट मेवेन उदासन सीट विशाल जनता चंद प्रकाश क्रीमट पेमी सिटी नो मेवेन विशाल प्रमाण चंद प्रकाश कलो ताम निमेश्वर सिटी नायत मे चंद प्रकाश क्रीमट पेमीनी सूदान मीन सिटी नो मम सीत टीवी वेन्वे प्रादेशिक वार्ताकार समंत धर्मकीर्ति तमुत्तेगम महावली कंदहूर चंद मध्यस्थाने सिट मतलब हिंदू विद्यालय असलतम महामेला थिंग मतले दिश्रिके जनता हिताम तुणंदे चंद मध्यस्थान बलट पेमीन आकार अपट पेनियन एवागेम विशेष संधान करंट ओनी मतरे दिश्रिके मेदक्वा किसी प्रचंडकारी क्रियावा वार्ता भी नै थिंग लियापति चंद संख्या हार लक्ष हदस्पी हेटरम क्रियापति इवागेम चंद मध्यस्थान तुनसी विसी हायक अदे चंदे पैत्र ऐ थिंग मतले दिश्रिक तेरीबार निर्धारी एस एम जी के पेरेरा महता अपत्सम कियासीटी हयदाहट वैडी आरक्षक पिरीसा मेम मेतिवर्णे सदा युदा तिबाई इति मतले दिश्रिके अलुत्म तुरतुरगे नवतो बहुमे बलापुरत्वेन धरण महोपगेन समुगण सीत प्रवृत्ति विनवेन रुचि लक्ष्मण जयसूर्य मतले हिंदू विद्यालय सिट දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.